ආයුබෝවන් හෙළබිස් YouTube channel එකට ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අපි අදත් ඔයාලා වෙනුවෙන් අරන් ඇවිත් තියෙනා තවත් වටිනා ස්වයං රැකියා අවස්ථාවක්. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින්ම මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළින් තියෙන subscribe button එක ක්ලික් කරලා තියාගන්න කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහින් බලමු අපි අද ඔයාලා වෙනුවෙන් අරන් ආපු ස්වයං රැකියා අවස්ථාව මොකද්ද කියලා. ආයුබෝවන්. අද අපි කතා කරන්න යන්නේ ගෙදර ඉඳන්ම ලොකු සුදුසුකම් මොකුත් නැතුව ආදායමක් හොයන්න පුළුවන් කියලා කියන රැකියා අවස්ථාවක් ගැන. ඒ තමයි පහන් තිර ඇසුරුම් කිරීමේ රැකියාව. අපි බලමු මේකේ ඇතුළාන්තය මොන වගේද කියලා. ඉතින් ගෙදර ඉඳන් මොනවා හරි කරලා අමතර ආදායමක් හොයන්න බලාගෙන ඉන්න කෙනෙක්ට මේක ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. මොකද මේ දැන්වීම ඉලක්ක කරලා තියෙන්නේ මේ වගේ අයව තමයි. හරි. එහෙනම් අපි මුලින්ම බලමු මොකද්ද මේ රැකියාව කරන්න තියෙන්නේ මොනවද කියලා. මේකෙදි කරන්න තියෙන්නේ ඇත්තටම හරිම සරල දෙයක්. ඒ තමයි ගෙදර ඉඳගෙන පහන් තිර පැකේජ් කරන එක. ඒ කියන්නේ පැකේජින් වැඩක්. ඉතින් මේ වැඩේට විශේෂ සුදුසුකම් මොන හරි ඕනේද? අපි බලමු මේ අවස්ථාව ඇත්තටම විවෘත වෙන්නේ කාටද කියලා. දැන් බලන්නකෝ මේකට සම්බන්ධ වෙන්නේ ලොකු ලොකු බාධක මුකුත්ම පනවලා නෑ. වයස අවුරුදු 18ට වැඩි නම් හරි. ලංකාවේ ඕනම තැනක ඉඳන් මේකට සම්බන්ධ වෙන්න පුළුවන්ලු. ස්ත්‍රී පුරුෂ භේදයක්වත් බලපාන්නේ නෑ. ඒ වගේම දැනටමත් රස්සාවක් කරන කෙනෙක්ට වුණත් අමතර ආදායමක් විදිහට මේක කරන්න පුළුවන් කියලායි සඳහන් වෙන්නේ. හරි. එහෙනම් අපි දැන් බලමු මේ වැඩේ පියවරෙන් පියවර සිද්ධ වෙන්නේ කොහොමද කියන එක. මේකෙදි මුළු ක්‍රියාවලියම හරිම සරලයි. මුලින්ම වැඩේට අවශ්‍ය කරන හැම අමුද්‍රව්‍යයක්ම ගෙදරටම ලැබෙනවා. ඊට පස්සේ ඔයා සම්බන්ධ වුණාට පස්සේ මේ වැඩේ කරන විදිහ ගැන නොමිලේම පුහුණුවක් දෙනවා. පුහුණුවෙන් පස්සේ ඉතින් එයාලා දෙන උපදෙස් අනුව පහන් තිර ටික ලස්සනට අඹරලා පැකට් කරලා ආපහු සමාගමට භාර දෙන්න තමයි තියෙන්නේ. හොඳයි, දැන් එමු වැදගත්ම කතාවට. සල්ලි. ගෙවීම් වෙන්නේ කොහොමද? ඊටත් වඩා වැදගත් දේ. මේකට සම්බන්ධ වෙන්න මොන හරි සල්ලි ගෙවන්න ඕනේද? දැන්වීමේ හැටියට නම් ගෙවීම් සතියෙන් සතියටම කෙලින්ම බැංකු ගිණුමටම දානවා. හැබැයි ඉතින් ලැබෙන මුදල තීරණය වෙන්නේ අසුරන පැකට් ගාන අනුව. ඒ කියන්නේ වැඩ කරන ප්‍රමාණයට තමයි ආදායම තීරණය වෙන්නේ. මේ වගේ අවස්ථාවකදී ගොඩක් දෙනෙක්ගේ හිතට එන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ වැඩේට සම්බන්ධ වෙන්න කලින් මොන හරි මුදලක් ගෙවන්න ඕනේද? එහෙමත් නැත්නම් අමුද්‍රව්‍ය වලටවත් ගාණක් ගෙවන්න ඕනේද? මේ දැන්වීමට අනුව නම් උත්තරය හරිම පැහැදිලි. කිසිම ගාස්තුවක් අය කරන්නේ නෑ. බින්දුවයි. ඒක තමයි මේ ලොකුවට බින්දුව දාලා තියෙන්නේ. දැන්වීමෙම තියෙන වාක්‍යය තමයි මේ කිසිදු මුදලක් ගෙවිය යුතු නැත. ඒ කියන්නේ රැකියාවට සම්බන්ධ වෙන්නවත් අමුද්‍රව්‍ය ගන්නවත් කිසිම මුදලක් ගෙවන්න ඕනේ නෑ කියන එක. සරලවම කිව්වොත් මේ දැන්වීමට අනුව මේක 100%ක්ම නොමිලේ සම්බන්ධ වෙන්න පුළුවන් අවස්ථාවක්. එහෙනම් දැන් ස්වයං රැකියාවට අදාළ ඔක්කොම විස්තර ඔයා දැනගත්තනේ. එහෙනම් අපි දැන් බලමු කොහොමද ඔයා මේ ස්වයං රැකියා අවස්ථාව එක්ක නිවැරදිව සම්බන්ධ වෙන්නේ කියලා. ඊටාම පහසුවෙන් වගේම 100%ක්ම නොමිලේ ඔයාට මේ ස්වයං රැකියාව සමග සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකට ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඔයාලට ලබා දීලා තියෙන මෙන්න මේ ලින්ක් එක ඔබන එක. දැන් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට කරන්න තියෙන්නේ මෙතන පහළින් තියෙන join කියන බටන් එක ඔබලා එතනට ඔබේ නම සහ දුරකථන අංකයක් ඇතුළත් කරන එක විතරයි. ඉන්පසු වැඩ කරන දින දෙකක් හෝ තුනක් ඇතුළත අපේ ආයතනය විසින් ඔයාව මේ සඳහා සම්බන්ධ කර ගැනීම සිදු කරනවා. මේ විදිහට ඊටම පහසුවෙන් ඔයාට රැකියාව එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මේ ගැන ඔයාට තවත් මොනවා හරි දැනගන්න තියෙනම් අනිවාර්යයෙන්ම පහළින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එකත් subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනකන් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.